11 ගැන ඉන්ට්‍රස්ටිං ඔයාලා වෙනුවෙන් මම තවත් Windows 11 ගැන මේ විදිහට වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේ වීඩියෝ එක වෙන දේවල් වලට ටිකක් විශේෂයි. ඒ තමයි අද වීඩියෝ එක අපි කතා කරන්නේ ගොඩක් කට්ටිය බලාගෙන හිටපු ෆීචර් එකක් ගැන. ඒ තමයි Windows 11 වල Android application run කරන ෆීචර් එක මේ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්න හදන්නේ මේ විදිහට Android applications අපි කොහොමද අපේ Windows 11 තියෙන කම්පියුටර් එකේ run කරන්න අපි කොහොමද Google services හරියටම Windows 11 තියෙන කම්පියුටර් එකට install කරන්නේ මේ දේවල් ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් මේ topic එක ගොඩක්ම interesting වෙයි. ඒ නිසා අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාගේ Windows 11 තියෙන කම්පියුටර් එකට මේ feature එක අනිවාර්යෙන් install කරලා try කරලා බලන්න. ඉතින් මේ කිසිම විදිහකින් emulate එකක් නෙමෙයි. මේක මේ වෙද්දි දැනටමත් Windows 11 වල hide වෙලා තියෙන feature එකක්. අපි හදන්නේ මේක enable කරන්න. enable කරලා අපිට සාර්ථකව Google services install කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් Windows 11 වලට මම මේ විදිහ ගොඩක් applications install කරලා බැලුවා. ඉතින් මේවා ගොඩක්ම හොඳට වැඩ කරනවා. crashes වගේ issues කිසිම දෙයක් නැහැ. ඉතින් මම මෙතනදී Google application එක, Google Earth application එක, විශේෂයෙන් YouTube application එක වල දානවා. Windows වල YouTube application එක නැහැ. අපි web browser එකක් කරා තමයි join වෙන්නේ. ඉතින් දැන් අපිට Play Store තියෙන හින්දා YouTube application එක උනත් install කරන්න පුළුවන්. මේ වගේ applications කිහිපයක් මම try කරලා බලුවා. ගොඩක්ම හොඳට වැඩ කරනවා. අර වීඩියෝ එකේ intro එකේදීත් ඒ දේවල් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් Windows 11 වල Android experience එක ගොඩක්ම හොඳයි. මම ඔයාලට අනිවාර්යෙන් මේක recommend කරනවා. ඉතින් මේ feature එක මම කිව්වා වගේම hide වෙලා තියෙන feature එකක්. මේක enable කරගන්න හරියම lazy පොඩි steps ටිකක් ඔයා හරියටම follow කරන්න ඕනේ. ඉතින් මේකට සහ මේකට downloads කරගන්නත් files කිහිපයක් තියෙනවා. files වල downloads links මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. එතනින් ගිහින් ඔයා download කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා කම්පියුටර් එකේ අනිවාර්යෙන් BIOS වලට ගිහලා virtualization කියන එක අනිවාර්යෙන් enable කරලා තියෙන එක අනිවාර්යෙන් මේකට අවශ්‍යයි. ඒ නිසා ඔයා කම්පියුටර් එකේ boot key එක හොයාගෙන වඩ පුළුවන් BIOS menu එකට ගිහිල්ලා BIOS menu එකකින් වඩ පුළුවන් virtualization enable කරන්න. enable කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ steps ටික හරියටම follow කරලා ඔයාලට මේ Windows 11 වලට Android application එක install කරගන්න. හරිද මෙතනදී ඔයාලට අවශ්‍ය කරන files ඔක්කොම download කරන links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයා පළවෙනිටම කරන්න ඕනේ මෙතන ගිහලා system වල මෙතන අදාළ කරන developer options වලට යන්න. ඉතින් ඔයාලට පළවෙනිටම කරන්න තියෙන්නේ මේ developer option කියන එක enable කරගන්න. මේ විදිහට message එක yes කරාට පස්සේ ඔයාගේ computer එකේ developer option එක enable කරගන්න ඔයාලට පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා යන්න ඕනේ ඔයාගේ control panel එකට. control panel එකට ගිහිල්ලා ඔයාලට යන්න තියෙනවා programs වලට. programs වලට ගියට පස්සේ ඔයාලට පුළුවන් මේ option එක තෝරගන්න. ඉතින් මෙතනදී ඔයා select කරගන්න ඕනේ මේ computer එකේ virtualization කියන feature එක enable කරලා තියෙන්න ඕනේ. we can virtual machines වල support කරන්න පුළුවන් වෙනෝනේ. හැබැයි මේක emulate එකක් නෙමෙයි. ඉතින් ඔයා ඒ නිසා ඔයා මේක අනිවාර්යෙන් enable කරලා තියාගන්න ඕනේ. ඉතින් මම මේක enable කරලා ඉතින් ඔයා පළවෙනි වතාවට මේ විදිහට enable කරද්දි මේක ඕකේ කළාට පුළුවන් restart කරලා මේ feature එක enable කරගන්න. හරිද ඊට පස්සේ තියෙන්නේ මම මේ download කරගන්න කියව files කිහිපෙම මෙතන තියෙනවා. ඉතින් මේ files කිහිපෙම download කරන්න පුළුවන් විදිහේ links කිහිපෙම මම පල්ලෙහා description එකේ දාන්න. ඉතින් එතනදී ඔයාලට zip file බලා ගන්න පුළුවන්. ඉතින් මේ zip file extract කරලා මේ විදිහට අවශ්‍ය කරන files ටික මම desktop එකට අරන් තිනවා. ඉතින් මේක තමයි මේකට අවශ්‍ය වෙන ප්‍රධානම file එක. මම මේ select කරලා තියෙන file එක. ඉතින් මම මේක open කරගන්නවා. ඉතින් මේකේ මේ තියෙන file එක ඇතුලේ තියෙන tools කියලා folder එකක්. ඉතින් මේ tools කියන folder එකට අපි මේ download කරපු පොඩි file එක drag and drop කරලා අපි මේක replace කරගන්න ඕනේ. ඉතින් මේක drag and drop කළාට පුළුවන් මෙතන replace කියන icon එක press කළා පුළුවන් මේක සාර්ථකව රීප්ලේස් කරගන්න. හරිද මම මෙතන ෆයිල් එක රීප්ලේස් කරගත්තට පස්සේ දැන් ඔයාලට තියෙන මේ ෆෝල්ඩර් එකට අවශ්‍ය කරන ලොකේෂන් එක කොපි කරලා ඔයාලට තියෙනවා වගේ සර්ච් කරන සර්ච් බොක්ස් එකට ගිහලා මේ PowerShell එක open කරලා ඒක run as administrator කියන option එකකින් run කරන එක. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන සරලම change directory කියන command එක type කරලා ඔයාගේ location එක paste කරලා ඒකට අදාළ කරන commands ඇතුළත් කරලා ඔයාලට file එක enter කරන්න පුළුවන්. ඉතින් enter කරාට පස්සේ අපේ වැඩේ ගොඩක් සතුටට සම්පූර්ණයි. මේ විදිහට enter කරාට පස්සේ ඔයාලට තවත් code එකක් paste කරන්න අවශ්‍ය නැහැ. ඉතින් code එක මම description එකේ දාන්න. ඉතින් මේ විදිහට code එක paste කරලා enter කරාට පස්සේ අපිට දැන් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් Android operating system එක computer එකේ install වෙලා තියෙනවා. ඉතින් මේ තියෙන පළවෙනි dashboard එක සාමාන්‍ය settings වගේම තමයි. ඉතින් මෙතනදී මේ තියෙන පළවෙනි options ටික අනිවාර්යයෙන්ම enable කරගන්න ඕනේ මේ operating system එක run කරන්න නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක නැවත reset කරලා සහ refresh කරලා මේ දෙක enable කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Android operating system එක මේ boot up වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි window එක. ඉතින් මේ window එකේදී ඔයාගේ තියෙන system information වගේ දේවල් තමයි මුලින්ම පෙන්නන්නේ. හරි. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් Google Protect මේ විතර ඔන්ලා තියෙනවා. ඉතින් හැබැයි ඔයාලට තාමත් Google Play Store එකට sign in වෙන්න බෑ. ඉතින් මෙතනදී පොඩි issue එකක් තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේ issue එක කොහොමද fix කරගන්නේ කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් CMD එක close කරලා මම download කරගන්න දීලා තියෙන අනිත් file එකට යන්න. ඉතින් මේක download link එක පල්ලේ description එකේ ඇති. ඉතින් මේකෙත් අපි location එක මේ විතර copy කරලා copy කරපු තැන අපි මෙතන CMD කියලා type කරලා මේ file එකේ location එක අපි CMD එක හරහා open කරනවා. ඉතින් ඊට පස්සේ අපිට තවත් IP address එකක් copy කරනවා. ඉතින් මම ඒකේ description එකේ දාන්න. ඉතින් බැරිලාකත් ඒ copy කරලා enter කරද්දී මේ වගේ error එකක් ආවොත් ඔයා අනිවාර්යෙන් නැවතත් අර Android operating system එක on කරලා එතන තියෙන IP address එක මේ විදිහට copy කරලා ඔයාලට පුළුවන් ඔයාගේ නැවත CMD එකට ආවලා මේ විදිහට IP address එක paste කරන්න. ඉතින් දැන් ඔයාලට මේ විදිහට IP address එක සාර්ථකව patch කරගන්න පුළුවන් හැකියාව තියෙනවා.
ඉතින් මේ විදිහට කරලා පස්සේ ඔයාගේ IP address එක මේ විදිහට patch වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තවත් පොඩි command එකක් මේ විදිහට type කරන්න ඕනේ. ඉතින් මේ විදිහට abc මේ විදිහට cell කියලා අපි මේ විදිහට type කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට Android root කියන option එකට යන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට Android සාර්ථකව root කරගන්න. හරි ඉතින් දැන් ඔයාලට පුළුවන් සාමාන්‍ය Android phone එකක වගේ මේකට Google account එකකින් log වෙන්න. ඉතින් දැන් මේ විදිහට මම wallpaper එකක් දාලා අලුතෙන්ම Windows customize කරගත්තා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ computer එක Play Store application එක මේ විදිහට වැඩ කරනවා. ඉතින් මේ විදිහට සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක ටැබ්ලට් එක වගේම Play Store එක සාමාන්‍ය විදිහට වැඩ කරනවා. මේ කිසිම විදිහකින් emulator එකක් නෙමෙයි. ඉතින් මම මේ විදිහට search box එකට ගිහලා Google කියලා type කරලා ඔයාලට පේනවා නම් Google application install කරලා මම දැන් නම් ගොඩක් application install කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට install button එක click කරලා මම Google install කරනවා. I think මේ විදිහට install කරනවා බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා බලාගෙන පුළුවන් Google open කරලා පස්සේ මේ කිසිම විදිහකින් emulator එකක් නෙමෙයි අපි සාමාන්‍ය software එක on කරනවා වගේම අපිට Google application එක open වෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට ඉතින් ඔයාලා සාමාන්‍ය විදිහට Google එකේ search කරන ඕනම දෙයක් මෙතන search කරන්න පුළුවන්. ඉතින් මම කිව්වා වගේ මම ගොඩක් application install කරලා බැලුවා. ඉතින් ඔයාලට example එකක් විදිහට තමයි මම මේක install කරලා බැලුවේ. ඉතින් මම මේ විදිහට මගේ නම type කළා මම Google search කියලා පෙන්නනවා. ඉතින් Android smartphone එක වගේම Android smartphone එකේ තියෙන Google application එක වගේම මේ application එකත් වැඩ කරනවා. ඉතින් මම මේ විදිහට YouTube application එකත් මේ විදිහට install කරා. ඉතින් සාමාන්‍ය ඔයාලා දන්නා YouTube application එක Windows වලට එන්නේ නැහැ. නමුත් මේ feature එකෙන් YouTube application එකත් install කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන මම install කරගත්ත YouTube application එක. ඉතින් මෙතන මම search box එකට ගිහිල්ලා මගේ channel එකට ගිහින් පෙන්නන්න. ඒකට බලාගන්න පුළුවන් පල්ලෙහා තියෙන icon, shorts icon මේ හැම දෙයක්ම smartphone එකේ app එක වගේමයි. ඉතින් smartphone එකේ app එකත් කිසිම ප්‍රශ්න නැතුව Android Windows සඳහා install කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මගේ YouTube channel එකට ගියාම මේක පේන විදිය. ඉතින් Windows වල තියෙන multitasking feature එකත් අපිට මේ Android apps එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේ විදිහට Google Play Store එක සහ YouTube එක මම මේ විදිහට multitask කරලා පාවිච්චි කරනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ Windows 11 එක Android apps පාවිච්චි කරන්න පුළුවන් වෙන feature එක. ඉතින් මේ ගොඩක් හොඳ feature එකක්. ඔය හැමෝටම emulators පාවිච්චි කරන්න නැතු. ඉතින් විශේෂයෙන්ම Android Windows වල dark mode එක turn on කරාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා Android applications වලත් automatically මේ විදිහට dark mode එක enable වෙනවා. ඉතින් Windows සහ Android මේ operating system දෙක අතර ගොඩක් හොඳ compatibility එකක් මේ විදිහට Windows 11 ඇතුළතදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි මම Google Earth application එකත් මේ විදිහට install කරලා බලුවා. ඒකත් ගොඩක් හොඳට වැඩ කරනවා. මම මෙතනදී games වගේ දේවල් වලට තාම try කරලා බලුවේ නැහැ. හැම දෙයක්ම ඔයාලට install කරලා බලන්න පුළුවන්. මේ හැම දෙයක්ම සාර්ථකව මේකදී වැඩ කරනවා. ඉතින් මේ තියෙන TikTok application එක ඒකත් සාර්ථකව වැඩ කරන බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් තව මම applications දෙකක් try කරා. එකක් තමයි මේ dialog ලගේ view application එක. ඉතින් මම මේකත් install කරලා බැලුවා. ඉතින් ඔයාලට පුළුවන් games එකම install කරලා බලන්න. ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ විදිහට මම install කරපු apps කිහිප හරි ඉතින් මේ විදිහට තමයි Windows 11 වලට Android applications install කරන්නේ. මේ experience එක ගොඩක්ම smooth ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් ඒ විතරක් නෙමෙයි Windows 11 වලට Android applications ගොඩක් මම මේ විදිහට try කරලා බලුවා. TikTok application එක, YouTube application එක, Google application එක, Google Earth මේ වගේ ගොඩක් applications මම මේ විදිහට Windows 11 වල try කරලා බලුවා. ගොඩක් හොඳට වැඩ කරනවා. ඔයාලට වීඩියෝ එකේ intro එකේදීත් ඒ දේවල් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් මේක ගොඩක්ම හොඳට වැඩ කරනවා. අනිවාර්යෙන්ම මම මේක recommend කරනවා. අනිවාර්යෙන්ම ඔයාලා install කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක Windows 11 ගැන interesting ඔයාලගේ යාළුවන් එක්කත් අනිවාර්යෙන්ම share කරන්න. ඉතින් වීඩියෝ ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ comment කරන්න. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම videos වල behind scenes වගේ ගොඩක් දේවල් බලා ගන්න කැමති නම් ඔයාලට පුළුවන් Instagram එකේ මාව follow කරන්න. ඉතින් මේ හැම දෙයකටම දාලා links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.